මාගේ සියලු පොඩි ලොකු වරන් දරුවන්ට මාගේ කාලි මෑණියන්ගේ දේවාශිර්වාදයද, පාර්වතී මෑණියන්ගේ දේවාශිර්වාදයද, භද්‍රකාලි මෑණියන්ගේ දේවාශිර්වාදය, ශිවකාලි අම්මාගේ දේවාශිර්වාදයද, ඊශ්වර මහේශ්වර කුදේශ්වර නාථේශ්වර යන්නා වූ ඊශ්වර දෙවියන්ගේ දේවාශිර්වාදයද, එහෙනම් මාගේ උතුම් වූ ශිවකාලි මෑණියන්ගේ දේවාශිර්වාදයෙන්ද, සොහොන්කාලි මෑණියන්ගේ දේවාශිර්වාදයෙන්ද මාගේ වරන් දරුවනි හරියාකාරව නුඹලාට මේ වරම් මෙම අවුරුද්දේ ශක්තිමත් වරමක් වේවා. ඉරිසන් දෙවියන්ගේ දේවාශිර්වාදයද, පොළොව මහී කාන්තා දේවියගේ දේවාශිර්වාදයෙන්ද නුඹලාට ශක්තිමත් වරමක් වේවා. මාගේ වරන් දරුවනි තමන්ගේ දෙමව්පියන්ට මෙම අවුරුද්දේදී වැඳුම් පිදුම් කරලා මාගේ වරන් දරුවනි තමන්ගේ දේවාල භූමියේ ගෙදර තිබෙන්නා වූ දේවාල භූමියේ පළතුරු පූජාවක් තියලා තමන්ගේ වරන් ශක්තිමත් කරවලා මෙම අවුරුද්දේ සියලු දෙවියන්ට පින් දීලා වැඩ ආරම්භ කරන්න මගේ දරුවනි. ඉන්පසු මාගේ දරුවනි හරියාකාර තමන්ගේ ඒ වරම මුල් ආකාරයට හදලා දුන්නා වූ ගුරු පියන් ගාවට ගොසින් එම ගුරු පියාට වැඳුම් පිදුම් කරලා එම ගුරු පියාගෙන් ඒ අවසර ලබාගෙන මාගේ වරන් දරුවනි එම ගුරු පියා අතෙන් වැරදි වෙලා තිබෙන්න පුළුවන්, මාගේ වරන් දරුවන්ගේ අතෙන් වැරදි වෙලා තිබෙන්න පුළුවන්. ඒ වැරදි නිරාකරණය කරගන්න මෙම අවුරුද්දේ මෙම අලුත් අවුරුද්දක් එන්නේ මාගේ දරුවනි සියලු වැරදි හදාගන්නයි මාගේ දරුවනි. එම ගුරු පියාගේ අතෙන් වැරද්දක් වෙලා තිබ්බා නම් මගේ දරුවනි වැරද්ද ගොසින් ගුරු පියාට එම බුලත් අතක් දීලා ඒ වැඳුම් පිදුම් කරන මාගේ දරුවනි ගුරු පියාගේ හිතේ තිබෙන්නා වූද එම වෛර මාන්ත්‍ර ගති නැති වෙනවා මගේ දරුවනි. හරියාකාරව නුඹලාට දේව ආශිර්වාදය ලබාවි මාගේ දරුවනි. අන්න එතනයි ශක්තිය තියෙන්නේ මාගේ දරුවනි. ගුරු පියාට බොරු කරලා මාගේ දරුවනි කාටවත් වරමක් කරගෙන යන්න බෑ මගේ දරුවනි. ඒ වරම කරගෙන යනවා කියන්නේ මාගේ දරුවනි තමන්ගේ ගුරුවරයාට වංචාවක් කරලා කරගෙන යනවා කියන්නේ අනිත්‍ය බොරුවක් මාගේ දරුවනි. ඒ දරුවන් ගිනි ගොඩටමයි වැටෙන්නේ මාගේ දරුවනි. තමන්ගේ වරමට ප්‍රබලත්වය හදලා දුන්නා වූ ගුරු පියා අමතක කරන්න එපා මාගේ දරුවනි. මා මේ කියන්නේ ලංකාව ඇතුලේ ඉන්නා වූ සියලු වරන් දරුවන්ටයි. එහෙනම් මාගේ දරුවනි ගුරු පියෙක් කියන්නේ තමන්ට ගුරු හුරුකමක් දුන්නා වූ ගුරු පියෙක් කියන්නේ මාගේ දරුවනි තමන්ගේ අම්මා තාත්තා සමානයි මාගේ දරුවනි. ඒක නිසා මාගේ දරුවනි තමන්ගේ දේවාල භූමියේ වැඩ කටයුතු කරනකොටත් එම ගුරු පියා සිහිපත් කරලා කෙරුවොත් මාගේ දරුවනි හරි ආකාර මෙම අලුත් අවුරුද්ද නුඹට ජය නියතයි මාගේ දරුවනි. මාගේ කාලි මෑණියන්ගේ දේවාශිර්වාදයද මාගේ දරුවන්ට ලැබේවා. 33 කෝටියක් දෙවියන්ගේ දේවාශිර්වාදයද මාගේ දරුවන්ට ලැබේවා. තමන්ගේ දෙමව්පියන්ට වැඳුම් පිදුම් කරලා තමන්ගේ ගුරු පියාට වැඳුම් පිදුම් කරලා තමන්ගේ දේවාල භූමියේ උතුම් වූ පළතුරු පූජාවක්ද ඉදිරිපත් කරලා මාගේ දරුවනි උතුම් වූ දේවාශිර්වාදය සියලු දෙවියන්ගෙන් ලබා ගනිත්වා. මාගේ උතුම් වූ මේ දීඝවාපී දේවාල භූමියේ දේවාශිර්වාදය සියලු වරන් දරුවන්ට ලැබේවා. නැවත නැවතත් මා කියන්න තියෙන්නේ මාගේ දරුවනි තමන්ගේ දෙමව්පියන්ටත් තමන්ගේ ගුරුවරයාටත් බොරු කරන්නේ නැතුව හරි ආකාර කටයුතු කරගෙන යන්න මාගේ දරුවනි. නුඹලාට දේවාශිර්වාදය කාලි මෑණියන්ගෙන් ලැබේවා මාගේ දරුවනි..